සාධක වේ. ප්‍රධාන ජල මාර්ගයක් හරස් කොට අමුණකින් ලබා ගන්නා ජලයෙන් විශාල වනාන්තර වලින් ගලා එන ජලයක් කුඩා වැව් ගංගා එවල ගං වතුර අපතේ යෑම වළක්වන නුවර කලාපය වැව් රාජ්‍යයේ ඉන්න අනුරාධපුර පහළොව ප්‍රදේශවල තියෙනවා වැව් රාජ්‍යය. එතකොට මේ රඹ කැංවල මේක තමයි ඕන මුහුණ ඇතුළේ. රඹ කැංවල ප්‍රදේශයේ තියෙන විත්ත ගල් සොරවුව. ඒකේ ආකෘතියක් තියෙන්නේ. දැන් පුතේ බිසෝ කොටුවෙන් වතුර ටික එළියට ආවට පස්සේ බිසෝ කොටුවෙන් මේක කුඹුරු වලට මෙහෙම නිදහස් කරනකොට විශාල පීඩනයකින් එන්නේ. වැඩේ වතුර ටික එළියට එන්නේ ලොකු පීඩනයකින් නේද? ඒ පීඩනයකින් එනකොට මහ පොළොව මතින් ඇවිල්ලා මොකද වෙන්නේ? විශාල පාංශු ඛාදනයක් සිද්ධ වෙනවා. එතකොට තාම මේ වෙනකොට ලංකාවේ සිමෙන්ති වෙලා නෑ, කොන්ක්‍රීට් වෙලා නෑ. ඒ නිසා අපේ අය මොකද කරලා තියෙන්නේ? මේ පාංශු ඛාදනය වළක්ව ගන්න කළු ගල් පතුරු බලන්න පුතේ හරස් අතට එලලා තියෙනවා කළු ගල් පතුරු. එලලා ඒක මැද පොඩි පොඩියට හාරලා ලොකු ගල් කුට්ටි තියෙනවා. සාමාන්‍ය එක ගල් කුට්ටියක් ටොන් 20ක් විතර වගේ බරයි. හරිද? ඒ ගල් කුට්ටිය අපි කියවනේ මේ ගල් වඩුවෝ කියලා ඉන්නවා ජාතිය. ආ මේගොල්ලෝ මේ අර ලී වඩු බාසින් වෙන වගේ මේ මේ බලන්න මේ කුඩුම්බි කපලා මේක සම්බන්ධ කරලා ගම් දාලා අලවලා ඈ මේ ලංකාවේ තියෙන දිගම මීටර් 300ක් විතර දිග දිගම විත්ත ගල් සොරවුව. විත්ත ගල් සොරවුව. රඹ කැඳ. රඹ කැඳ. ගොඩනැගිලි හා ගඩොල් බිත්ති ඇඳීමේදී සිමෙන්ති වැනි නැති වැනි ඉතා සමීප බඳා සිදු වෙන ඒ පිළිබඳ වැදගත් පුරාවිද්‍යාත්මක සාක්ෂි අප වෙත නැති වෙන නිසා දුරු ඉතා සියුම් ලෙස අමරා මුහුදු වෙරළක් කොරළු හා මිශ්‍ර කොට තොරණ මී වැනි වෘක්ෂවල මී ගස් යට මී වැනි හැල අමර මහත්තයා එහෙම කිව්වොත් ආ මේ අංගලයට මී ගස් වල වෘක්ෂවල මැලියම් හා ඉතල අනාගත් පැරණි බදාම ගැන තොරතුරු ඇත. මාධ්‍ය සොරව් හා ඇලහැර අමුණු බැඳීම් පැරණි බදාම පිළිබඳ උදාහරණ දෙයි. එච්චර අමාරු බදාමයක් හදන්න. දැන් බදාමයක් හදන්න ගියාම මොකද වෙන්නේ? කඩේ සිමෙන්ති ගෙනාවා, වැහි ගෙනාවා, වෙනම බදාම හැදුවා නේද? පිච් කරලා හයි කරගන්න. පිච් කර බලන්න කොහොම නැති කාලේ. මොනවද අරන් තියෙන්නේ? බදාම හදන්න. වැලි, මැටි, කුණු, මුහුදු වේල්ලෝ, ගස්වල තියෙන මැලියම් වර්ග. ඒවා කඩෙන් ගන්න තියෙනවද? දැන් වගේ තියෙනවද? ගෝලි ගහලා කඩවල හාඩ්වෙයාර් වල. නෑ එහෙම නෑ මිනිස්සු හොයාගන්න. අමාරුවෙන් හොයාගෙන ඊළඟට ගස්වල මැලියම්. ගස් කපලා ගස් වලින් මැලියම් අරගෙන ඩ්‍රම් එකක් වගේ එනවනේ. ඒවා දාලා අර සෑහෙන වෙලාවක මේ බදාම හදන්නේ. ඒවයින් තමයි මේවා එකිනෙක සම්බන්ධ කරන්නේ. ගැලවෙන්නේ ඇලවෙන තැනක. අර ගැලවිලා යන කිසිම තැනක ඒ තැන මොකද්ද වෙන්නේ? කම්මත කම්මත. හරිද? ඊට පස්සේ දැන් අපි ඔන්න ගොයක් කපන්න යනවා. දැන් මොකක්ද අරන් යන්නේ? බෑග් එකක් දෙකක් අරන් යනවා. එහෙම ගිහලා ඔන්න පිටක් අල්ලගන්න මෙහෙම කපනවා. ආයෙත් අපි මොකද්ද කියන්නේ? කුප්පිඩ. කුප්පිඩ. ඒ වගේ ගොයම් කපලා කපලා මිටිය ගොයම් මිටිය බැඳ ගන්නවා. මේ පොළොව මිටිය ඒක මොකද්ද කියන්නේ? ගොයම් මිටිය. ඒ ගොයම් මිටිය ගෙනල්ලා මෙතන තමයි දාන්නේ. හරි? දාලා මේ වගේ කරලා මිටි මිටි කරලා මේ මුදුන කියන එක ඉන්නවා, මැද අය ඉන්නවා, කෙළවරින් මුලරින් ඉන්නවා මේ ගාම්බා. මේ දෙගොල්ලෝ වටේ මෙහෙම කැරකෙනවා. වටේ කැරකෙලා ගොයම් ටික පාර වෙනවා. පාර කරලා පුරවල ඇවිල්ලා ගොයම් ගහ පිළිතුරු බාර පිළිතුරු කියන්නේ ඒ පැති වල යන වල තමයි පිළිතුරු ටික මේක ඉවත් කරගන්න. පිළිතුරු ඉවත් කරගෙන ලී ටික එකතු කරලා මේ වගේ මාළු වලට දාලා මේක එළියට යනවා. මේක දැන් කොහොමද කරන්නේ? දැන් දැන් ගොයම් කපන හැටි වෙනස් වෙනවද? මුහුදේ ගොයම්. ඔව්. කමක් තියනවද? අම්බලමක ඉන්නවද? අරක්කු පාවිච්චි කරනවද? එහෙනම් දැන් කොහොමද මුහුදේ ගොයම් කපන්නේ? ආවද? මැෂින් එකේ. මැෂින් මොකද්ද කියන්නේ? භූතයා. ආ භූතයා. කම්බයින් හාවෙස්ටර් කියන එක තමයි භූතයා කියන්නේ. දැන් ගොයම් කපලා වැඩ මලු වල එහෙම පැහිලා දාගත්තොත් එහෙම. ඉතින් බලන්න තියෙනවා දැකලා තියෙනවද අර උඩ පිහි වෙනවා ඉඳුර මැෂින් එකේ. ගස් වල යනකම් ඈතට පිහි වෙලත් යනවා. හරි. මේ ඉස්සර අතීතයේදී ඒගොල්ලෝ කරගත්ත විදිය. හැබැයි මෙහෙමයි අතීතේ කිව්වට මටත් මතක ඇති කාලේ අපේ ගෙදර ඉස්සරහත් සමටක් තිබ්බා. ගොයම් කපන කාලේ ඉතින් අර ගිහින් සමට. එතන මේ මේගොල්ලෝ කාලත් දෙනවා. හරිද? ගොයම් පාගලත් දෙනවා. ඔක්කොම ඉතින් මේගොල්ලන්ට වහු දරුවෝ කියලා කියන හරි ආදරේ ගෙදර ගිහින් ඉන්නකොට අර කන්න දෙනවා. ගොයම් මේ කනකොල කපලා ළඟට ගෙනත් දෙනවා වහු දරුවෝ. නමත් භාෂාවෙන් කියන අම්බරුවෝ කියලා. අම්බරුවනේ නතර තුනේ තොපි හන්දා. ආ මේ බබලේ කොහෙන්ද තියෙන්නේ? ආ හරි. ඊට පස්සේ ගොයම් ටික ලී ටික ගිහිල්ලා තියාගන්නවා ගෙදර. මේ ගෙදර මේ ගෙදර මේ මේ ගෙදර ගෙදර අවශ්‍ය කටයුතු කරනවා. ඒ වගේම ඊළඟ කලේ වගා කරන්න. අපිට බිත්තර දී ඕනේ. ආ ඒ ටික තියාගන්නෙත් මෙතන. හරි. බිත්තර. ඔබට බිත්තර දී කියලා හිතාගෙන ඉන්නේ මොනවද? අහලා තියෙනවද බිත්තර දී කියන වචනේ? නැද්ද? බිත්තර දී කියන්නේ බිත්තර වගේ එකක්. නේද? මොනවද වෙන්නේ? පැලට වෙන බිත්තර එක. දී පැල වෙනවා දැකලා තියෙනවද? දී ටිකකට වතුර ටිකක් ඉස්සුවොත් එහෙම දී ඇට ටිකකට දී පැල වෙනවා. අන්න ඒ වගේ පැලවෙන ඊළඟ කණ්ඩේ වගා කරන්න සූදානම් කරගන්න පැලවෙන්න තියෙන දී වලට තමයි බිත්තර දී කියන්නේ. ඒවා තමයි කුඹුරට ඉහින්නේ. ඒ බිත්තර වගේ දේවල් නෙමෙයි ඈ බිත්තර දී කියලා කිව්වට. හරි. ඊට පස්සේ මේ අර අපි කිව්ව විස්තෘත පවුල, අපේ ගෙදර, අපේ නැන්දලෑ ගෙදර, මාමලෑ ගෙදර, ආච්චිලෑ ගෙදර, අපි එහාට යනවා මෙහාට යනවා. එතන මේ මෙතන මැද මිදුලක් තියෙනවා, වී ටික වේල ගන්න පුළුවන්, මිරිස් වේල ගන්න පුළුවන්, ආරක්ෂාව තියෙනවා නේද? පවුලේ ශ්‍රමය හුවමාරු කර ගන්නවා. ආ ඊට පස්සේ මේ පන්සල තියෙනවා නේද? මේ දහම් පාසල් එනවා, හාමුදුරුවෝ ඉන්නවා. මේ මොකද්ද වැව? ආ දාගැබ. අපි ලෝකෙ සියලු අධ්‍යාපන තිබුණා මොකද්ද සංකල්පයක්? වැවයි, දාගැබයි, ළමයි, පන්සලයි නේද? ඈ? ඒක හරි හරි. වැවයි දාගැබයි ගමන් පන්සලයි හිල්වන් පෙත්යායයි පහවන් සිවුරයි. ආ එතකොට 1251 1286 කාලේදී ලංකාවේ රජ කළ ශ්‍රේෂ්ඨ රජතුමා කවුද? මහා පරාක්‍රමබාහු රජු. කවුද මේ? මහා පරාක්‍රමබාහු මෙයා තමා ලංකා උච්චතම අවස්ථාව. ඒ කියන්නේ මුකුඩ වගේ. දැන් අපි පුංචි අපි අවසාන කරනවා පරාක්‍රම සමුද්‍රය කියන මුකුඩ කියන සමාන වචනයක් නේද? මුහුද වගේ මහ වැව් බැන්දා. දැන් මේ මහා පරාක්‍රම මහා සමුද්‍රය කියන්නේ ඒකයි. ඒ කියන්නේ පීලි වගේ පස් ප්‍රමාණයක්, පීලි කියන්නේ මෙතන පස් ප්‍රමාණයක් තලලා තලලා තමයි මෙතන පස් හදලා තියෙන්නේ. මෙතන වැව් තුනක් තියෙනවා. පොදු වැව, බුදුසුදු වැව, ඕපාර වැව තුනක් මං තව ගැන කරන්න දෙන්නම්. මේ රජුව මෙතන මේ රජුව රජ කරන කාලේ ලංකාව එකම කාලේ ලෝකේට අපි අපේ රටට කිව්ව මොකද්ද? පෙරදිග ධාන්‍යාගාර. මෙන්න මේ රජුව රජ කරන කාලේ ලංකාවට කිව්වා පෙරදිග ධාන්‍යාගාර. අලුතෙන් වැව් 163ක් හදලා තියෙනවා. කැළ මාර්ග 1513 ප්‍රමාණයක් හදලා තියෙනවා. කැඩී බිඳී ගිය වැව් 1513 ප්‍රමාණයක් හදලා තියෙනවා. ඈ ඔය ශ්‍රේෂ්ඨ පින් අතුව මේ රජු. මේ රජතුමා ශ්‍රේෂ්ඨ පින් අතුව මොකද්ද? මිය බුලත්වත් ප්‍රයෝජනයට නොගෙන මුහුදට යන්න දෙන්න එපා කියලා කිව්වා. ඒ නිසා ලංකාවේ හැම තැනම වැව් අමුණු බැඳා. එක් කලාපේ නම් අමුණු බැඳා, වීදි කලාපේ නම් වැව් බැඳා. හරි? ඒ නිසා අපේ රට සහලින් ස්වයං පෝෂිත වුණා. මේ රජතුමාගේ කාලේ. ඒ නිසා අපේ රටට කිව්වා පෙරදිග ධාන්‍ය ලංකාවේ කරනකොට හාල් දිග කියලා කන්න වෙන්නේ කියලා. හරි? තාම කොටසට යන්න දොරවල් තුනක් තියෙනවා නේද? අපි වෙලා බලන්න තියෙන එක මොන වගේද කියලා. මේ වැවක කොටස් බලාගෙන ආවා නම් මෙතනින් අපිට එහා පෑරට යන්න තියෙන මේ දොරටු තුන මොන වගේද? දැන් තියන අය නෙමෙයි මං කියන්නේ. මේ දොරටු තුන පසු බැහැලා බලන්න. පසු වෙනවා කියලා මට හොයන්න නේද? ඊට පස්සේ ලංකාවට ආවා. දැන් රජ ඉවරයි. හරි. ඊට පස්සේ නන්දේ ඉංග්‍රීසි ආවා නේද? ආ දන්නව නේද ඔයගොල්ලෝ? අර බලන්න බලන්න අනේ බලන්න ඉන්නවද ඈ පොර්තුගීසි ලංකාව පාලනය කළා. ආණ්ඩුකාර වුණා. හරි. ඒගොල්ලෝ ලංකාවේ ජනතාවට අවශ්‍ය ආහාර කොටස සපයන්න ඕනේ. ඒ නිසා කැඩී බිඳී ගිය වැව් අමුණු නැවත සංස්කරණය කරලා දුන්නා. හරි. මේ ඇදහිල්ල අමුණු. හදලා තියෙනවා බ්‍රිතාන්‍ය පාලන සමයේ. බ්‍රිතාන්‍ය පාලන සමයේ. හරි. මේ බ්‍රිතාන්‍ය ආණ්ඩුකාරවරු. මේ පුතේ යාපන ප්‍රදේශයේ තියෙන ලොකුම ජලාශය. ඉරණමඩු. ඉරණමඩු ජලාශය යාපනයේ තියෙන මේක දිගින් වැඩි ජලාශයක්. මේක සීප්ලේන් එකෙන් බාන්න පුළුවන්. ඉරණමඩු ජලාශය. උතුරු පළාතේ කිරිවෙති දිස්ත්‍රික්කයේ තියෙන ඉරණමඩු ජලාශය කොතනද තියෙන්නේ? යාපනයට වතුර දෙනවලු. එතකොට පල්ලෙහා ඉන්න බෑනේ. හොයාගන්න බෑ. ඕ ඉරණමඩු. දැන් මේ වැවක් පෙන්නන පිළිපාත් එක බැලූ බැල්මට මේකේ මෙතන ඉන්න වැවක් නෑ. දිගින් වැඩ වැඩ ඔව් මේ පළාත වැවක්. ආ. ඔන්න දැන් පසු කාලේ ඉඳලා මහවැලි සංවර්ධන මහා සැලැස්ම කියලා එකක් වෙනවා අපේ රටේ. නේද? අඳුරන එක. එතකොට ලංකාවේ යෝධ පිම්මක් සංවර්ධනයේ යෝධ පිම්මක් පනින්න පුළුවන් අවස්ථාවක් තමයි. හැබැයි ඊට කලින් මහා මාන්‍ය බී.එස්. සේනානායක, රන්දි සේනානායක ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ නම තියෙන්නේ. එයාගේ තාත්තා කියලා මහා මාන්‍ය බී.එස්. සේනානායක ලංකාවේ හිටපු අගමැතිතුමා. එතුමා ලංකාවේ මේ බස්නාහිර පළාතේ හිටපු ජනගහනය ලංකාව පුරාම විවිධ පදි විසි කරනවා. පසු කාලේ එයාට ගෞරව නාමයක් හම්බ වෙනවා. මේ නිසා ජාතියේ පියා මූලික අභිප්‍රාය කරගත්ත එතුමා ඒ ආරම්භ කළා ඒ රාජ්‍ය මන්ත්‍රණ ඉඩම් එක්තරම් අමාත්‍යවරයා ලෙසිනි. බ්‍රිතාන්‍ය පාලනය තුළදී ඉංග්‍රීසි මිත්‍රතුන් හා ගොඩනගාගත් මිත්‍රත්වය රටේ අභිවෘද්ධියට යොදාගත් සේනානායක මැතිතුමා එම අවධියේදී ඉංග්‍රීසි ආණ්ඩුවේ අවධානය යොමු කිරීම නිෂ්පාදනය කරලා නැවත ඒ වතුර ටික රජරට ප්‍රදේශයට අරගෙන යනවා. ඒ කියන්නේ අනුරාධපුර ප්‍රදේශයට. ඒක මේක අපේ රටේ දැවැන්ත පින්මක්. හරිද? ඒතකොට 76 පෙබරවාරි ජනවාරි මාසේ 8 වෙනිදා ලංකාවේ ප්‍රථම අගමැතිනි, ලෝකේ ප්‍රථම අගමැතිනි ශ්‍රීමා බණ්ඩාරනායක මැතිණිය තමයි පිරිනිවන් පෑවේ. හරි. ඒක මහවැලි සංවර්ධන මහා සැලැස්ම අවුරුදු 30කින් තමයි වැඩ කරන්න තිබ්බේ. හරිද? මේකේ පළවෙනි අවස්ථාව තමයි මේ පොල්ගොඩ මේ වතුර රජරටට හැරවීම. ඒක මතකයිද? එතන නෙමෙයි කිසි කෙනෙක් කරන්නේ. එතනින්ම ගන්න කරන්නේ. අපි එහෙම එතනින් ගන්න එතනින් වතුර එකතු කරනවා නෙමෙයි. එතනින් එහා පැත්තේ තමයි වතුර එකතු වෙලා ගලා පුළුවන් බැරි එතනින් වතුර පිට කරනවා අපිට. බඳවාගත්ත වතුර චැනල් එකක් දිගේ අරන් ගිහිල්ලා මං හිතන්නේ ජනනය කළ මේ දුරියාපේ ජල විදුලි බලාගාර මත මේ නිසා කියනවා මහවැලිය බහුකාර්ය යෝජනා ක්‍රමයක් කියලා. මොකද්ද? බහුකාර්ය යෝජනා ක්‍රමයක්. මොකද්ද ඒගොල්ලෝ ගිහිල්ලා කළේ? වාරි ජල සම්පාදනය කළා, කෘෂි කර්මාන්තය කළා, ජල විදුලිය හැදුවා, නගර නිර්මාණය කළා. මේ සියල්ලක්ම කළ නිසා මේකට බහුකාර්ය යෝජනා ක්‍රමයක්. මේකේ දුඹුරු වැව, ගෝපා වැව, පෙරමුදු වැව, වැව් තුනක් තියෙනවා. කිලෝමීටර් වැව් තුන ගොඩ වෙලා තියෙනවා. කිලෝමීටර් 12කට වැඩිය මේ දැම්ම දිගයි. 0.9කට වැඩිය මේ දැම්ම දිගයි. එතකොට අඩි 57කට වැඩිය උස මේ පස් දැම්මක් තියෙන තරම්. අක්කර 16000කට වැඩිය තියෙනවා. අක්කර අඩි 1,20,000ක ජල ප්‍රමාණයක් තියෙනවා. මේ ජලාශය ඉදිකිරීම සඳහා ආධාරකත්වය ගත රට කුමක්ද? ස්වීඩනය. ස්වීඩනය. හරි. ඔන්න මේ කඩ දෙපාරේ ඉන්නේ මහවැලි ගඟ. හරිද? මූද මහවැලි ගඟ මූදට වැටෙන්නේ කොහෙන්ද? ත්‍රිකුණාමලේ. ඊළඟ ප්‍රශ්නේ. පහළ තර්කොටි දීවල්ගොඩ සබර්බන් කුරුළු වැව ඔස්සේ මහවැලි කඳුළු පවන රට. ඊට පස්සේ බෝඩ් එක කොටසක් කොරගහගන්න කොරගහගන්න මේ කලාපයේ පවතින එතන තියෙනවා තව කළු ගඟ කියලා ජලය. මේ කළු ගඟ කියලා අර කළු ගඟ කියන කළු ගඟ නෙමෙයි. මේ ලස්සන පළල තියෙන කළු ගඟ කොරගහගන්න ජලාශය වගේ. නැවත ඇලහරංගනේ කොටසක් දිල්ලේළිය පවුරුල්ල හන්දලේ උත්තරේ දක්වා යනවා. මේ උත්තරේ මහා ගඟ. එතන මුදල කොටසක් දැන් ඔන්න පොල්ගොඩේ ඉතුරු වතුර ටික එනවා. පල්ලෙහාට යනවා. රජරට යනවා ඉතුරු වතුර ටික එනවා ආපුවම. විශ්වවිද්‍යාල අඩු වතුර කඳවුර කරනවා. විදුලි නිෂ්පාදනය කරනවා. පල්ලෙහාට එනවා. අන්දෙලිගල ජලාශය. දැවැන්ත ගමනා ජලාශය. අඩි මිලියන 830ක් මේක ජලය රඳවා ගන්න බැරි කඳවුරේ එතනින් විදුලි නිෂ්පාදනය කරලා මහවැලි උල් පළාතට මහ පළාතට වතුර දීලා එතන පල්ලෙහාට කිලෝමීටර් 3ක් විතර පල්ලෙහාට රන්කඩේ ජලාශය. ඔය කඩේ කියන්න ඕනේ කියන්නේ. ආ රන්කඩේ ජලාශය විදුලි නිෂ්පාදනය කරනවා. එතනින් පල්ලෙහාට එනවා මිනිගිරි ගම. දෙවිවල රන්කඩේ මිනිගිරක් තියෙන මොරටුව. මොරගහ. ඔන්න ඒ ටික. එතකොට බලන්න පුතේ කමලහඬේ වතුරේ එකම වතුරේ කී තැනකදී ජල විදුලිය කරනවද කියලා. එකම වතුරේ ජල විදුලිය කරනවා. හොයන්න බලන්න. කමලහඬ ඉඳන් මහවැලි ගඟේ වතුර ටික ගලාගෙන යනකොට එකම ගඟේ එක එක තැන්වලදී තේරෙනවද ඔයගොල්ලන්ට? උක්කුවෙල එකක් පටන් ගන්න. එතනින් මේ පැත්තට වතුර ගලාගෙන ගිහින් උක්කුවෙල කිඹුගඟ දිගේ ගිහිල්ලා ඕව තැන්නට ගිහින් එතනින් මොරගහකන්ද හරහා එතන ජල විදුලිය කරනවා. එතන එතන දෙකක් තියෙනවා. එතන පොල්ගොල්ලෙන් වතුර හරවලා පොල්ගොල්ලෙන් කොහෙද හරවන්නේ? අර කියන්නේ. කණුදරුවන් එපා, කණුදරුවන් නැති කණුදරුවන් තමයි යන්න දෙන්නේ ඒක. ඒක නෑ. අපි යනවා. ඒක දැකපු ගමන් මගේ ලොකු ප්‍රදේශයක්. මොනවා කරන්නේ? තමයි මේ සමහර ප්‍රදේශ මේ අලුතෙන් හදපු ජලාශය. එතකොට මේකට මේ මුල්ගල කියන්නේ 2007 ජනවාරි මාස 25 වෙනිදා මේක මුල්ගල කියන්නේ. එතකොට මාත් ඒ රටේ කරා. මට මේ සිද්ධිය මතකයි. ඊට පස්සේ 2018 ජනවාරි මාසේ 2018 ජනවාරි මාසේ 8 වෙනිදා තමයි මේක විවෘත කරන්නේ. මේ ඕපන් එකට විවෘත කිරීම මහා ජල කංගාව. හරි. මේ ජලාශය සම්පූර්ණ පිරිසිදු වෙලා යනවා. මේ යට වෙන ප්‍රදේශය. මේ සම්පූර්ණ යට වෙලා ගියා. මේ අර මේ පන්සල් යට වුණා. ගම්මාන යට වුණා. මේ අය නැවත අපි අර වෙන මැදින් ගිරි කියන ප්‍රදේශ තමයි කටයුතු කරනවා. තව පිටේ තුල මේ පන්සල. මෙතන තියෙනවා ටර්බයින් තුනක් කරගෙන විදුලි උත්පාදනය කරනවා. මේක භාග වෙන්නේ ඉංජිනේරු ඉතින් ගැන කටයුතු කරගෙන යනවා. හිතලා තියෙනවා වෙනම නිල ජලාශයක්. යාපනයේ තියෙන ලොකුම ජලාශය. අනු අන්න ඒක කියනවා කිලෝමීටර් 96ක් දුර ජලාශය ඉතින් මැද කතා යනවා. ලංකාවේ මුහුදු නැද්ද? මුහුදු වෙලා නේද? මුහුදු වෙලා තියෙනවා. ලොකු දැවැන්ත නිර්මාණ හදන්න තරමට මනුස්සයන්ගේ ජීවිත සුව පහසු කරන්න විරුද්ධම නිර්මාණ කරන ජීවන තත්ත්වය උසස් කරලා තියෙනවා නේ. රට දියුණු වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මොකද කරන්න ඕනේ? මේව බලලා. ඔව් ඔයගොල්ලෝ මොකද වෙන්න ඕනේ? ඔව් නව නිර්මාණ කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. රටට සේවයක් කරන්නයි ඕනේ කරන්නේ පුතේ. රට දියුණු කරන්න සේවය කරන්න ඕනේ. මේ හැමෝගෙම ශ්‍රමයෙන් මහන්සියෙන් රට දියුණු කරලා තියෙනවා. ඒක වතුර හම්බෙන්නේ නොවැම්බර් දෙසැම්බර් ජනවාරි කියන විතර මෝසම් එකේ විතරයි වතුර හම්බෙන්නේ. ඒතර අවුරුද්දේ මෙතන මාස 9ක් වේලි. ඒතර ජල කන්නේ මාස 9කට කන්ද දෙකක් වගා කරනවා. හැබැයි මේ ජලාශය ඔස්සේ නැවත වතුර දුන්නොත් එහෙම රටේ කන්ද තුනක් වගා කරගන්න. ඔයගොල්ලෝ දන්නවා රටේ කන්ද තුනක් වගා කරගන්න පුළුවන් කියලා. කන්ද අතරමැදි ජල කන්නේ මහත් කන්නේ සහ අතරමැදි කන්නේ කියන කන්ද තුනක් වගා කරන්න පුළුවන්. එතකොට දැවැන්ත මම කිව්වා දැවැන්ත පෙරළියක් රටේ දුක් ගම්මානයේ කඩුවක් වෙන දැවැන්ත පෙරළියකට යන්න පුළුවන්. මේ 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 ප්‍රදේශවල ජීවත් වෙන ජනතාව ඉල්ලන්නේ ආන්දර ලංකාව නෙමෙයි. මහත්තයා අපට කුඹුරු ඉඩම් ලැබෙන ඕන තරම් අපිට වගා කරන්න වතුර ටිකක් දෙන්න කියලා. අපිට වගා කරන්න වතුර ටිකක් දෙන්න කියලා ජනතාව ඉල්ලන්නේ. ඒක එහෙම දුන්නාම ලංකාවේ විශාල පයින්නවා. යන්න පුළුවන්. පදිංචි වෙලා දැන් පදිංචි කරලා තියෙනවා. නව නගර නව ගම්මාන පිළිවෙත් ඇති. මේකේ වගා කරන්න පුළුවන් සෑම තැනකම මේගොල්ලෝ වගා කරනවා. මේ මාසේ අපර දෙකමාරක් වෙනවා. මේ මාසේ කුඹුරු එක බලන්න ඒක කුඹුරක ගෙවල් හදලා තියෙනවා කියලා නෑ. එතකොට අන්න වෙරළ සහිත කඳු සහිත එක ඒ ගම්මාන පොකුරු ගම්මාන කියලා වගා කරන්න බැරි තැන්වල තමයි ගෙවල් දුන්නේ. ගොඩ ඉඩම් දුන්න අක්කර භාගයක්, මඩ ඉඩම් දුන්න අක්කර දෙකහමාරක්. මේ නගර ටවුන් ඉස්කෝල පාසල් ඒවා ටික ඔය හදනවා. මේ පැත්ත ජලාශය තියෙන එහා පැත්තේ විදුලි බලාගාරය තියෙනවා. ඒ වතුර උඩරින් වතුර දාපුවම වතුර උඩ වතුර ඔතන යට උමඟ තියෙනවා. උමඟෙන් ඔස්සේ මෙතෙන් දාලා පස්සේ ටර්බයින් කැරකිලා විදුලිය නිෂ්පාදනය කරනවා. හරි. වතුර කාලේ වැඩි වැඩි වතුර කාලේ වැඩි වැඩි වතුර රට පුරා එහෙම යට වෙනවා. ඒ කියන්නේ පොළ ප්‍රදේශය යට වෙනවා. ඒක එකක් වගේක් අන්න දැන් පොඩක් හදලා වැඩි වැඩි වතුර පන්සල. මෙන්න මේ පන්සලේ ලක්දිව පුරාණ විහාරස්ථාන ලස්සනට ජල සම්පත් කළමනාකරණය පිළිබඳ දැනගැනීමට කදිම නිදසුනක් තමයි මේක. ශිෂ්‍ය වර්ෂ පළවෙනි සියවසේදී වහන්සේලා 5000 උන්වහන්සේ භික්ෂුන් වහන්සේ 5000 පැවිදි කියලා අහලා තියෙනවා. ඒ චීන දේශාටන පාහියන් භික්ෂුව වාර්තා කළා. ඒ බඳ චීන සංඝයා පානීය ජලය තෘෂ්ණාව පිළිබඳ ජල සම්පත් පවත්වා ගැනීම සඳහා පියවර ගන්න පොකුණු පිළියෙල කිරීමේදී අභයගිරි විහාරය. අභයගිරි විහාරය අසල තියෙන ලොකුම පොකුණ ඇස් පොකුණ මේක පෙරමියන්කුලම වැවෙන් තමයි මේකට වතුර දෙන්නේ. ඒ වගේම මේක ඔලිම්පික් පිහිනුම් තටාකයේ මෙන් පස් ගුණයක් විශාලය. වර්තමාන ඔලිම්පික්. තියෙනවා කුට්ටම් පොකුණ කියලා. මේක භික්ෂූන් වහන්සේලාට නෑම සඳහා එක සමානව හදලා තියෙන්නේ. කුට්ටම් පොකුණ මේක දැන් ඔයගොල්ලෝ එක එකක් තියෙනවා. ලස්සන අලංකාරයක් වෙනවා අපිට නෑ. මොකද ඒ කාලේ නෑ ඒ ඉන්න තියෙනවා. තේරෙනවද රජවරුන් කාලේ? මේක 11 වන ලක්ෂ පොතේ තියෙන තේසුපාල. ඈ තේසුපාල. ඔව්. අනුරාධපුර පාල අනුරාධපුර.